විෆෝ YouTube channel එකට අදත් ඕගොල්ලන් ආදරෙන් පිළිගන්නවා. අද අපේ වීඩියෝ එක අපි ඕගොල්ලන්ට ගේන්න හදන්නේ ජපානයේ elementary school. එහෙම නැත්නම් grade 1 ඉඳලා 6 වලට තියෙන ස්කෝලවල හරිම interesting දේවල් ටිකක් ගැන. ඕගොල්ලෝ දැනටමත් දන්නව ඇති ජපානයේ education system එක ගත්තාම ඒක හැම අවුරුද්දකම වගේ ප්‍රධාන රටවල් පහ අතර තියෙන අධ්‍යාපන ක්‍රමයක්. ඇත්තටම අපිත් ඒ අත්දැකීම ලබාගද්දි තමයි අපිට තේරුනේ මේ දේවල් මේ ඒගොල්ලන්ගේ සිස්ටම් එකේ දේවල් මේක ඇත්තටම ලෝකේ පහ අතරට එන්න ගොඩක් බලපාන්න ඇති කියලා. ඒකේ තියෙන මූලිකම දේ තමයි හැම එලිමෙන්ටරි ස්කූල් ළමයෙක්ම තමන්ගේ පළවෙනි අවුරුදු 6 යන්න ඕනේ තමන්ට තියෙන ළඟම ඉස්කෝලෙට. ඒක නිසා ඒගොල්ලෝ පළවෙනි අවුරුදු 6ම ඉස්කෝලෙ යන්නේ පයි. ඒගොල්ලන් අපි උදේට එක වෙලාවක් තියනවා. ඒ වෙලාවට අපි හිතමු උදාහරණයක් විදිහට තුන්වෙනි ලේන් එකේ ඉන්න ඔක්කොම බබාලා එකට තමයි ඉස්කෝලේ යන්නේ. ඉතින් අපිට තියෙන්නේ ඒ කියන වෙලාවට ඒ තැනට ගිහිල්ලා බබාව බාර දෙන්න. ඒ ග්‍රේඩ් එකේ ඉන්න ලොකුම කට්ටිය පොඩි ග්‍රේඩ්ස් වල ඉන්න කට්ටියව ඉස්කෝලෙට එතන ඉඳන් පරිස්සමට එක්කන් යනවා. මේක ඇත්තටම ළමයින්ට හොඳ ෆිසිකල් ඇක්ටිවිටි එකක් වගේම ඒගොල්ලන්ගේ මානසික සුවතාවටත් ඉතාම හොඳ දෙයක්. මේ යන අතර මාර්ගයේදී අම්මලාට මාස 3කට සැරයක් විතර ඩියුටීස් වැටෙනවා. ඒ කියන්නේ සිග්නල් ලයිට්ස් තියෙන තැන්වල අපි ඒගොල්ලන්ව පාර මාරු කරන්න ඉන්න ඕනේ ඒගොල්ලන්ගේ ආරක්ෂාව. ඊට අමතරව ඒගොල්ලන්ට පොඩි මොබයිල් ෆෝන් එකක් තියෙනවා. ඒගොල්ලන්ට කාගෙන් හරි කරදරයක් වෙනවා නම්, ඒගොල්ලන්ට මොකක් හරි අනතුරක් වෙනවා නම්, ඒ මොබයිල් ෆෝන් එක ප්‍රෙස් කරාම ඒක කෙලින්ම සම්බන්ධ වෙන්නේ පොලිසියට. ජපානය කියන්නේ ගොඩාක් ආරක්ෂිත රටක් වගේම දරුවන්ගේ ආරක්ෂාව ගැනත් ගොඩාක් හිතන රටක්. ඉතින් මේ විදිහට පයින් තනියෙන් යනකොට ඒගොල්ලන්ගේ පෞරුෂ වර්ධනයටත් ඒක ගොඩාක් බලපානවා. ඉතින් ඒගොල්ලන් මේ ළඟම ඉස්කෝලෙට පයින් ඇවිදගෙන යන නිසා වැඩි කාලයකුත් ඒගොල්ලන්ට වැය වෙන්නේ නැහැ. ඊට අමතරව ඒගොල්ලන්ට ලොකු මහන්සියකුත් දැනෙන්නේ නැහැ ඉස්කෝලෙට යන එකට. ඉතින් බබාලා හරිම ආසාවෙන් තමයි ඉස්කෝලෙ යන්නෙත් ඉස්කෝලෙ ඇරිලා එන්නෙත්. ඒක මං ජපානයේ දකින ලොකු වෙනසක්. ඊළඟට මම කියන්නේ ඒගොල්ලන් භාවිතා කරන බෑග් එක ගැන. මේක හරිම ස්ටෑන්ඩඩ් එකට හදපු බෑග් එකක්. ඉතින් මේ වගේ බෑග්ස් තමයි හැමෝම පාවිච්චි කරන්නේ. මේක ගොඩක් ගණන් වුණත් ඒගොල්ලන් ඒක භාවිතා කරන්නේ ඒකේ තියෙන ස්ටෑන්ඩඩ් එක සහ මේක මේගොල්ලන් එලිමෙන්ටරි ස්කූල් යන අවුරුදු 6ටම ඒ අපි මිලදී ගන්න ආයතනයෙන් මේකට ගැරන්ටි එකක් තියෙනවා. ඉතින් නිතරම බෑග් මිලදී ගන්න ඕනේ නැහැ. ඒක නිසා ගන්න එක බෑග් එක අපි ටිකක් ගණන් වැඩි බෑග් එකක් තමයි මිලදී ගන්න බලන්නේ. ඉතින් ඒක අවුරුදු 6ම පාවිච්චි කරන නිසා එච්චර ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. සාමාන්‍ය ජපන් යෙන් වලින් ගත්තොත් ඒක 50,000 ඉඳලා ලක්ෂේ ඉක්මවා යන තරමේ බෑග්ස් තියෙනවා. ඉතින් සාමාන්‍ය 70,000ක 80,000ක බෑග් එකක් ගත්තාම ඒක අවුරුදු 6කම පාවිච්චි කරන්න පුළුවන්. මොනවා හරි පොඩි ඩැමේජ් එකක් වුණත් ඒගොල්ලෝ රිපෙයාර් කරලා දෙනවා. ඊළඟට ජපානයේ ගෙවල් වල වගේම ඉස්කෝලවලත් කවදාවත් එළියට දාන ෂූස් ඇතුළට දාන්නේ නැහැ. ඉතින් ජපානයේ පන්ති කාමර ඇතුළේ පාවිච්චි කරන්න වෙනම ෂූස් දෙකක් අවශ්‍යයි. ඉතින් ඒ ෂූස් දෙක මේ වගේ බෑග් එකක දාලා ෂූ බෑග් එකක දාලා තමයි අපි ඉස්කෝලෙට ගෙනියන්නේ. ෂූ බෑග් එකේ ෂූස් දෙකේම මේ විදිහට නම ගහලා සඳුදට අපි ඉස්කෝලෙට අරන් යන්න ඕනේ. ඊළඟට අපි ඒ සපත්තු ආයේ ගේන්නේ සිකුරාදාට. එයා දාගෙන යන ෂූස් එළියට දාන ෂූස් දෙක දාන්න මේ වගේ ලොකර් එකක් තියෙනවා. ඊට අමතරව එයා ෂූ බෑග් එක එල්ලන්න වෙනම හුක් එකක් තියෙනවා. ඒක පාවිච්චි කරලා ඒ හුක් එකේ බෑග් එක එල්ලලා එළියට දාන ෂූස් දෙක මේක තියලා ඉන්ඩෝ ෂූස් දාලා තමයි එයා ඉස්කෝලේ ඇතුළට යන්නේ. අනිත් එක තමයි
ජපානයේ හැම ළමයෙක්ම ග්‍රේඩ් 1 ඉඳලා ග්‍රේඩ් 13 ඒ කියන්නේ ඒගොල්ලන් හයි ස්කූල් ඉවර වෙනකම් ඒගොල්ලන්ට ස්පෝර්ට්ස් පීරියඩ් එකක් තියෙනවා ඉස්කෝලේ. ඉතින් ඒ වෙලාවට ඒගොල්ලන් මේ ජිම්නාස්ටික් සූට් එක මේ කැප් එකත් එක්ක දාන්න ඕනේ. මේක ඇඳලා තමයි ඒගොල්ලන් මේ ස්පෝර්ට්ස් කරන වෙලාවට යන්න ඕනේ. ඒ හැම එකේම අපි නම ගහලා තමයි ඉස්කෝලේට යවන්න ඕනේ. ඉතින් මේ ස්පෝර්ට්ස් වෙලාවේදී ඒගොල්ලන්ට එක එක ස්පෝර්ට්ස් ජාති කියලා දෙනවා. මේ වගේ බෑග් එක දාලා අපි සඳුදට ඉන්ඩෝ ෂූස්යි මේ බෑග් එකයි එක්ක තමයි ගෙනියන්න ඕනේ ස්කෝලෙට. මේ විදිහට බෑග් එකත් එල්ලන්නේ ඒගොල්ලන්ට වෙනම හුක් එකක් තියෙනවා. ඉතින් සඳුදට ගෙනිච්චට පස්සේ ඒකත් ඒ විදිහටම ඒ අවශ්‍ය තැන එල්ලනවා. ඉතින් මේගොල්ලන් ගෑනු පිරිමි ભેදයකින් තොරව හැමෝම මේ හැම ස්පෝර්ට්ස් එකක් වගේම මේ වෙලාවේදී ඉගෙන ගන්නවා. ඊළඟට ජපාන් ඉස්කෝලවල තියෙන තව ඉන්ට්‍රෙස්ටිං දෙයක් තමයි කෑම වෙලාව ඉන්ටර්වල් එක. ඉතින් මේ වෙලාවට ඒගොල්ලන්ගේ ක්ලාස් රූම් එක ගෲප්ස් වලට බෙදලා තියෙනවා. ඒ ගෲප් එකේ අය තමයි ඒ කෑම උයන තැනට ගිහිල්ලා ඒගොල්ලන්ගේ භාජන වලින්ම කෑම ගෙනල්ලා ඒක ඒ ළමයිම තමයි අනිත් ගෲප් එකේ ළමයිම තමයි අනිත් අයට ඒක බෙදලා දෙන්නේ. ඉතින් ඒකට අනින ඒප්‍රන් එක තමයි මේ තියෙන්නේ. මේ ඒප්‍රන් එකයි ඒක හැට් එකයි අපි මන්ඩෙට ඉස්කෝලෙට ගෙනියන්න ඕනේ අනිත් බඩුත් එක්කම. ඉතින් ඒකත් අර විදිහටම බෑග් එක දාලා නම් ගහලා ඉස්කෝලෙට ගෙනියන්න ඕනේ. ඊට අමතරව අපි මේ කන වෙලාවට පාවිච්චි කරන්න නැප්කින් එකක් ගෙනියන්න ඕනේ. ඉතින් මේ නැප්කින් එකත් මේ වගේ කවර් එක දාලා හැම දවසෙම ඒක ගෙනියන්න ඕනේ. මොකද දවසින් දවස ඒක චේන්ජ් කරන නිසා. ඉතින් ඉන්ඩෝ ෂූසුයි ජිම්නාස්ටික් ෂූසුයි ඒප්‍රන් එකයි මණ්ඩෙට විතරක් ගෙනිච්චට මේ නැප්කින්ස් අපි දවසින් දවස මාර්ක් කරලා ගෙනියන්න ඕනේ. මොකද බබාලකින් නිතරම ඒක ජරා වෙන්න පුළුවන් නිසා. ඉතින් මේ වගේ ගෙනියන්න තියෙන දේවල් සහ හැමදේම හරිම පිළිවෙලයි. අපි ඒගොල්ලන්ගේ කෑම එක ගෙදරින් ගෙනියන්නේ නැහැ. ඒවා හැමදේම ඉස්කෝලෙන් තමයි සප්ලයි කරන්නේ. ඉතින් ඒක නිසා ඒගොල්ලෝ හැමතිස්සම ඉස්කෝලේ බලාපොරොත්තු වෙනවා සමබල ආහාර වේලක් හැමෝටම එක වගේ ලබා දෙන්න. ඉතින් මේක දවසින් දවස වෙනස් වෙනවා. මාළු වර්ග, මස් වර්ග, ෆෘට්ස් ජාතිත් එක එක වෙනස් වෙනවා, සහ කිරි බොටල් එකක්, එළ කිරි බොටල් එකක්, ෆ්‍රෙෂ් මිල්ක් බොටල් එකක් මේ කෑම වේලට හැමතිස්සෙම අනිවාර්යෙන්ම ඒගොල්ලන් එකතු කරන්න වග බලා ගන්නවා. ඒගොල්ලන්ගේ ස්ටේෂනරිස් ජාතිත් ගේන්න කියන විදිය හරිම පිළිවෙලයි. ඒ කියන්නේ ළමයෙකුටවත් ඒ දේවල් අමතක වෙන්නේ නැහැ. මොකද අපි ඒ දේවල් හැමදේම පොඩි බෑග් එකක දාලා ඒව ඉස්කෝලෙන් ගිහින් තියෙනවා. ඉතින් ඒ හැමදේම ඒගොල්ලන්ට අයිති ප්ලේස් එකක තියලා තමයි ඒගොල්ලන් වැඩ පටන් ගන්නෙ. මේ තියෙන්නේ ඒගොල්ලන් ක්ලේ සෙල්ලම් කරන්න ගන්න කේස් එකයි ඒ බෝඩ් එකයි. ඒකට අවශ්‍ය ටූල්ස් ටිකයි. මේ හැමදේම අපි ඉස්කෝලේ තමයි තියලා තියෙන්නේ. අනිත් එක මේ වගේ බොක්ස් එකක් තියනවා ඒගොල්ලන්ටම අයිති. ඒගොල්ලන්ගේ ටේබල් එක යටින් ඒ බොක්ස් එක දාන්න පුළුවන්. ඒකේ තමයි එයා ඉස්කෝලේදී පාවිච්චි කරන පැස්ටල් ජාති, පාට පැන්සල්, කතුරු, සෙලෝ ටේප්, ඊට අමතරව එයාගේ ග්ලූ හැමදේම ඒ බොක්ස් එකේ පිළිවෙලට දාලා ඒ සයිස් එකට හරියන ස්ටෑන්ඩඩ් බොක්ස් එකක් තමයි ඒක තියෙන්නේ. ඉතින් ඒ හැමදේම ඒ බොක්ස් එක ඇතුලේ දාලා එයාගේ ටේබල් එකේ යට පොඩි කෑල්ලක් තියෙනවා. ඒකේ එයා ඒ බොක්ස් එක තියලා තමයි තියෙන්නේ හැමදාම. අපිට ඔබ්සර්වේෂන්ස් ඩේස් තියෙනවා. ඉතින් අපි ඒවට ගිහාම දකිනවා මේගොල්ලන් මේ දේවල් ටීචර් කියපු පමණින් ඉක්මනට ලඟා කරගන්නවා. මොකද ඒගොල්ලන් දන්නවා ඒවා තියෙන්නේ කොහොමද කියලා. හරි පිළිවෙලට ඒ දේවල් තියෙන තැන් ඒගොල්ලන් දන්න නිසා. ඒගොල්ලන් ලියන්න ගන්න රයිටින් පැඩ් එක කියන්නේ පොත ඇතුලෙන්
මේක තියලා තමයි ඒගොල්ලෝ හැමතිස්සම ලියන්නේ. එතකොට එහා පිටුවේ ඒ ලියන දේ වදින්නේ නැහැ. ප්‍රයිමරි ස්කූල් කාලේ ජපානයේ බබාලට ගොඩක් වෙලාවට මියුසික් ඩාන්සින් වගේ දේවල් වලට මූලික තැනක් හම්බ වෙනවා. ඉතින් ඒගොල්ලන් ගොඩක් ප්‍රයිමරි ස්කූල් ලා එනන් ඉගෙන ගන්නේ මෙලෝඩිකා එක ඉන්ස්ට්‍රුමන්ට් එකක් විදිහට. නමුත් ඊට අමතරව අපි පිටින් පියානෝ වගේ දේවල් ඉගෙන ගන්නවා. ඉතින් මට කියන්න ඕනේ ඒගොල්ලන් පොඩි කාලේ හැම කෙනෙක්ටම වගේ මොකක් හරි ඉන්ස්ට්‍රුමන්ට් එකක් ප්ලේ කරන්න පුළුවන්කම තියෙනවා. අනිත් මම ජපානයේ දකින ඉන්ට්‍රස්ටිංම සහ වැදගත්ම දෙයක් තමයි ටීචයි දෙමව්පියන් අතර ගනුදෙනු වෙන මෙන්න මේ කමියුනිකේෂන් බුක් එක. මේක ඇත්තටම අපිට ෆැමිලිය නොවන ජපානයේ හැමතිස්සෙම වගේ එලිමෙන්ටරි මේක කින්ඩගාර්ඩන් ඉඳන් එලිමෙන්ටරි ස්කූල් වෙනකම් භාවිතා වෙන හරිම සුලභ දෙයක්. නමුත් මේක අපිට නම් හරිම අලුත් දෙයක්. මේක හැමතිස්සෙම ටීච දෙමව්පියන්ට දැනුම් දෙන්න ඕන හැමදේම මේ පොත ඇතුලේ ලියලා තියෙනවා. ඉතින් අපි ඇතුළ බැලුවොත් එහෙම අපිට අද දවසේ ටීචගෙන් ලියුම් කීයක් තියෙනවද, ඊට අමතරව බබාට කරන්න හෝම්වර්ක් කීයක් තියෙනවද, ඒ හැමදේම ඒක ඇතුළ ලියලා තියෙනවා එයාට අමතක නොවෙන්න. ඊට අමතරව අපි ඊට පස්සේ දවසේ ගෙනියන්න ඕන දේවල් මොනවද සහ විශේෂ නෝටිස්, ඒ කියන්නේ ඇස් චෙක් කරනවද, අද කන් චෙක් කරනවද, ඒ වගේ දේවලුත් මේකේ ලියලා දෙනවා. නැත්තම් පේරන්ට්ස්ට මීට් එකක් තියනවද, ඔබ්සර්වේෂන් ඩේ එකක් තියනවද, ඒ වගේ දේවල්. ඉතින් මේක නිසා බබෙක්ට හෝම්වර්ක් වගේ කිසිම දෙයක් අමතක වෙන්නේ නැහැ. ඉතින් ඒක ටීචයාගේ සීල් එකක් ගහලා එවනවා. අපිට තියෙන්නේ අපි ඒක දැක්කා කියලා අම්මා හරි තාත්තා හරි ඒකේ අපේ සයින් එක දාලා යවන්න ඕනේ. ඉතින් මේක මම ඇත්තටම ඒගොල්ලන්ගේ ඉස්කෝලවල දැකපු විශේෂ දෙයක්. ජපානයේ ළමයි පාසල් යන්නෙත් ඉවර වෙලා එන්නෙත් හරිම සතුටින්. ඒගොල්ලන් ළමයි එකතු වෙන තැන්වලට වෙලා අනිත් ළමයි එනකන් ඒ ඉන්න සත්තු ගැන කතා කරනවා, ඒ සත්තු අල්ලල බලනවා, මල් ගැන හොයනවා. පයින් යන නිසා ඒගොල්ලන්ට ඒ හැම දෙයක්ම බලන්න පුළුවන්. සහ විශේෂ දෙයක් තමයි ඒ දරුවන්ගෙන් ටීචර්ස්ලත් හැමතිස්සෙම අහන්නේ ඔයා ආදි ඉස්කෝලේ සතුටින්ද හිටියේ කියලා. සහ අම්මලා ඒගොල්ලන්ව අරන් යන්න ආවහම ඒගොල්ලොත් අහන්නේ අද දවසේ ඔයා ආදි ඉස්කෝලේ සතුටු වුණාද කියලා. ඉතින් මං හිතනවා ඒගොල්ලන් දරුවන්ගේ සතුට ගැන ගොඩාක් හිතනවා. ඒක මේ ජපානයේ අම්මලාගෙත් ටීචර්ස්ලාගෙත් දකින්න පුළුවන් විශේෂ දෙයක්. ඉතින් මේගොල්ලන්ට මේ ළඟම පාසල ලැබෙන නිසා මේ දරුවන්ව පාසලට ඇතුළත් කිරීමේදී අම්මලාටවත් දරුවන්ටවත් ලොකු මානසික පීඩනයක් නැහැ. මේගොල්ලන්ට හොඳම පාසල තමයි ළඟම පාසල නිසා ඒගොල්ලන් අම්මලත් සතුටින් ඉන්නේ, දරුවනුත් පාසල් යන්නේ හරිම සතුටින්. ඉතින් අදට මම මේ වීඩියෝ එක ඉවර කරන්නම්. තවත් ඉස්සරහට ජපානයේ පාසල්වල සහ ජපානයේ තියෙන පුදුම හිතන දේවල් ගැන ඕගොල්ලොත් එක්ක කතා කරන්නම්. මගේ ඉදිරි වීඩියෝස්වල අපි වගේ රටවල් වලට ගන්න පුළුවන් විශේෂ ස්කොලර්ෂිප්ස් ගැනත් කතා කරන්නම්. ඊට අමතරව මගේ කලින් වීඩියෝස්වල මම කතා කරලා තියෙනවා මෙක් ස්කොලර්ෂිප් එක රිසර්ච් ස්ටුඩෙන්ට් ගන්න විදිහ සහ අන්ඩර්ග්‍රැජුවේට් ගන්න විදිහ, කොලේජ් ඔෆ් ටෙක්නොලොජි ගන්න විදිහ ගැන. ඒ වීඩියෝස්වල ලින්ක්සුත් මම පහලින් දාන්නම්. ඒවත් ඕගොල්ලෝ බලන්න. ඉදිරියට ඕගොල්ලන්ට කතා කරන්න අවශ්‍ය දේවලුත් අපිට කමෙන්ට් කරන්න. ඒ ගැනත් අපි දන්නව නම් කරන්නම්, දන්නේ නැත්තන් හොයලා බලලා කතා කරන්නම්. ඉතින් එතකන් අපේ V4 YouTube channel එක subscribe කරලා තියාගන්න. ඕගොල්ලන්ගේ හැම හීනයක්ම සැබෑ වෙන්න කියලා අපි V4 YouTube channel එක හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඕගොල්ලන්ට සුබ දවසක්. අපි නැවතත් අලුත්ම වීඩියෝ එකකින් හමු වෙමු.